විභාගෙට තව මාසයයිද? පොත් කන්දක් විතර පාඩම් කරන්න තියෙනවද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාලා බලන්න ඕන වීඩියෝ එක. අන්තිම මාසෙන් උපරිම ප්‍රයෝජන ගන්න. එක්සෑම් එක ගොඩ දාගන්න, ශක්තිමත්ව හිතන්න. ඉස්සෙල් එක්සෑම් ප්‍රෝ සබ්ස්ක්‍රයිබ් කරලා අවසාන වෙනකන් හිටියොත් මම ඔයාලට දෙනවා ස්ටඩි ටයිම් ටේබල් එකක් හදාගන්න ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් ටිකක්. මේ ඉස්සෙල් එක්සෑම් ප්‍රෝ. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ 2021 ජනවාරි මාසේ O level කරන්න ඉන්න නංගිලා මල්ලිලට. මේ වීඩියෝ එක මම දානකොට ඔයාලට මාසෙකට වඩා තව චුට්ටක් වැඩියෙන් කාලය තියෙනවා. ඒ වගේම ඕනම විභාගයකට මාසයක් තියලා ඔයා ඉන්න තැන ගැන සැටිස් නැත්නම් ඔයාලටත් මේ වීඩියෝ එක වැදගත්. ඔයා මේ වීඩියෝ එක දකින්නේ විභාගෙට මාස 3ක් 6ක් අවුරුද්දක් නැත්නම් ඊට වැඩියෙන් කාලයකට නම් ඔයා ගොඩක් ලකි. මොකද ඔයාට මේ ප්ලෑන් එක ඒ සම්පූර්ණ කාලෙම කරොත් ඉහළම ලකුණකට වගේම රෑන්ක් එකකටත් යන්න පුළුවන්. අපි තේරුම් ගැනීම පහසු කරගන්න මේ වීඩියෝ එක කොටස් කිහිපයකට බෙදාගමු. 1. පාඩම් කරන තැන. මේ මාසෙදි ඔයාලා පාඩම් කරන තැන මොන වගේද හදාගන්න ඕන. 2. පාඩම් කරන වෙලාව. මේ මාසෙදි ඔයාලා පාඩම් කරන්න ඕන උදේද, දවල්ද, කොච්චර වෙලා පාඩම් කරන්න ඕනේද? මේ දේවල් අපි කතා කරනවා. පාඩම් කරන්න ඕන මොනවද? ලොකු සිලබස් එකක් තියෙනවනේ. මොන වගේ තැන්වලින්ද ඔයා පාඩම් කරන්න ඕන? කොහොමද පාඩම් කරන්න ඕන කොටස් හරියටම දැනගන්නේ? පාඩම් කරන්න පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම මොනවද? එහෙම නැත්නම් ටෙක්නික්ස් මොනවද? මේ මාසෙදී ඉක්මනින්ම මතක තියාගන්න සුළු සුළු ටිප්ස් ටිකක් මම ඔයාලට කියනවා. ඒ වගේම විශේෂම දේ ටයිම් ටේබල් එක හදාගන්නේ කොහොමද? ඔයාලට ගැලපෙන ටයිම් ටේබල් එක ඔයාලටම හදාගන්න පුළුවන් විදියට ස්ටෙප් බයි ස්ටෙප් හැමදේම ඔයාලට කියනවා. ඒ වගේම මගේ බෝනස් ටිප් එක ඒ තමයි පාඩම් කරන එක බෝරින් වුණ. ඔයාලා මොනවද කරන්න ඕන? මේ දේවල් හැමදේම ඔයාලට මේ වීඩියෝ එකේදී කවර් කරනවා. හරි, කාලය ඉතාම වැදගත්. ඒක නිසා අපි කෙලින්ම යමු පළවෙනි කරුණට. ඒ පාඩම් කරන තැන. සමහරු පාඩම් කරන්නේ බඩගාගෙන, දනගාගෙන, නිදාගෙන. මේ විදිය හරියන්නේ නැහැ ඇත්තටම. මොකද ඔයාලා විභාග ලියන්නේ ඒ විදියට නෙවෙයිනේ. පුටුවක වාඩි වෙලා මේසයක ඉඳගෙන. මේ නිසා වැඩ කරන්න, පාඩම් කරන්න නිසි තැනක් තියාගන්න. ඉතින් මේ මාසෙදි ඔයාලට මේ දේ කරන්න බැහැනේ. ඒ නිසා ඔයාලා මේ මාසෙදි ඔයාලා කලින් පාඩම් කරපු විදියටම කරන්න. ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ ස්ථානයේ ඔබට අවශ්‍ය හැමදේම අතේ දුරින් ගන්න පුළුවන් විදියට තියාගන්න. උදාහරණයක් විදියට හිතන්න ඔයාලට කටු වැඩ කොළ අවශ්‍යයි කියලා. ඒ ටික තියෙන්නේ අම්මගේ පැන්ට්‍රි කබඩ් එකේ නම් මොකද වෙන්නේ? නැගිටලා යන්න වෙනවා. ඒක ගන්න. එකක් කාලය අපරාධේ. අනික මනසට කරන වැඩේ වෙනස් කරන්න වෙනවා. ඒ කියන්නේ අවධානය බිඳෙනවා. ඉතින් මේ නිසා ඔයාලට අවශ්‍ය පෑන්, පැන්සල්, හයිලයිටර්ස්, කටු වැඩ කොළ, වතුර බෝතලයක්, ඒ වගේම හදිස්සියකදී කන්න පොඩි බිස්කට් එකක් වගේ දේකුත්, ඒ වගේම අමාරු වචනයක් ආවොත් තේරුම බලාගන්න ඩික්ෂනරි එකක්, මේ වගේ හැම දෙයක්ම ඔයාගේ අතේ දුරින් තියාගන්න. හැබැයි ඔයාලගේ ජංගම දුරකථනය ඇරෙන්න. ඒක පුළුවන් නම් වෙනත් කාමරයක තියන්න. නමුත් මතක තියාගන්න වැදගත්ම දේ තමයි මේසේ මත තමන්ගේ පාඩම් කරන පොත පමණක් තියාගන්න එක. පොත් ගොඩ ගැහිලා, බඩු ගොඩ ගැහිලා තියෙනකොට ඔබේ මොළය තවුල් ජාලාවක් වෙනවා. මේ නිසා මේසේ පිළිවෙලට තියාගන්න. ඒ වගේම කොන්ද කෙලින් තියාගෙන වැඩ කරන්න පහසු පුටුවක් තියාගන්න. නැත්නම් වැඩ කරන එක මගදී එපා වෙනවා. ඒ වගේම කොන්ද කෙලින් තියෙනකොට හොඳට මොළයට ඔක්සිජන් සැපයීම සිද්ධ වෙලා ඔයාට මතක තබා ගැනීමේ හැකියාවත් වැඩි වෙනවා. මේක විද්‍යානුකූලවත් ඔප්පු කරලා තියෙනවා. තවත් දෙයක්, හොඳ ආලෝකයක් සහ වාතාශ්‍රයක් තියෙන තැනක් මේ සඳහා තෝරගන්න. පිළිවෙලකට එතන හදාගන්න. එතකොට වැඩි වෙලාවක් එතන රැඳෙන්න ආස හිතෙනවා. පාඩම් කරන මාසය පටන් ගන්න කලින් පොඩි වෙලාවක් වෙන් කරගෙන ඒ වැඩේ කරලා බලන්න. ඒ කියන්නේ ලොකු වෙනස්කම් නෙවෙයි. පොත් මේසේ පිළිවෙලකට තියාගන්න. අපි බලමු ඊළඟ කරුණ. ඒ තමයි පාඩම් කරන වෙලාව. ඔයා මෙච්චර දවසක් පාඩම් කළේ රැටද නැත්නම් දවල්ටද? කිසි ප්‍රශ්නයක් නැහැ. විද්‍යාත්මකව ගොඩක් දෙනා කියන්නේ පාන්දර පාඩම් කරන එක හොඳයි කියලා. නමුත් Tamanට පාඩම් කරන්න පුළුවන් වෙලාව, අවධානය යොමු කරන්න පුළුවන් වෙලාව, ඒ දේවල් දන්නේ ඔයා. උදාහරණයක් විදිහට මම පාඩම් කරන්නේ රැට. මේ විදිහට පාඩම් කරලා සාමාන්‍ය පෙළ, උසස් පෙළ වගේම කැම්පස් එකේ විභාගත් මම හොඳට කරා. ඒ නිසා මේ මාසෙදී ඔයා කලින් කරගෙන ආව විදිහටම කරගෙන යන්න. අවශ්‍ය වෙන්නේ කාලය ටිකක් වැඩි කරගන්න එක විතරයි. නමුත් රාත්‍රියට පාඩම් කරන අය විශේෂයෙන්ම මතක තියාගන්න ඕන අනවශ්‍ය විදිහට රාත්‍රී පාඩම් කාලය වැඩි කරගෙන නිින්ද අතපසු කරන්න එපා. එහෙම වුණොත් ඔයාලා වද දෙන්නේ ඔයාලට උපකාර කරන මොලේටමයි. ඒකෙන්
විද්‍යාඥයාගේ මතක තබා ගැනීමේ හැකියාවට බාධා වෙනවා. ඒ නිසා අවම වශයෙන් පැය 6කවත් නිින්දක් ඔයාලා ගන්න ඕන. දවසේ පැය 24ක් තියෙනවනේ. ඒකෙන් නිින්දට පැය 6ක් අයින් කළාම ඔයාලට තව පැය 18ක් ඉතුරුයි. මේකෙන් ඔයාලට කන්න බොන්න පිරිසිදු වෙන්න, විවේක ගන්න, යාළුවෝ එක්ක chat එකක් දාන්න, සින්දුවක් අහන්න වගේ දේවල් කරන්න තව පැය 8ක් අයින් කරන්න පුළුවන්. එතකොට තව පැය 10ක් ඔයාට ඉතුරු වෙනවා. මේ පැය 10 අනිවාර්යයෙන්ම පාඩම් කටයුතු සඳහා වෙන් කරන්න. දවස් 30ක් පැය 10 ගානේ වැඩි කරලා බලන්න පැය 300ක් ඔයාලට තිබෙනවා. විභාගයේ ගොඩ දාගන්න මේ පැය 300 හොඳටම ප්‍රමාණවත්. මේ පැය 300 විෂයන් ගණනෙන් බෙදලා බලන්න කොච්චර වෙලාවක් තියෙනවද කියලා. නමුත් අපි මේ වෙලාව සමානව බෙදන්නේ නැහැ විෂයන් ගණනින්. මොකද විෂය ප්‍රමාණය, විෂය ඔයාට කොච්චර පුළුවන්ද කියන එක සහ විභාගයේ තියෙන පේපර් එකේ ස්වභාවය අනුව ඔයා ස්වයං ප්‍රමුඛතා ලයිස්තුවක් හදන්න ඕන. ඒ කියන්නේ වැඩියෙන් වැඩ කරන්න ඕන විෂයන් මොනවද, අඩුවෙන් වැඩ කරන්න ඕන විෂයන් මොනවද කියලා ඔයා හොඳට තේරුම් ගන්න ඕන. මේ විදිහට වගුවක් ගහන්න. දවස් ගණන සහ විෂයන් ගණන. මේ දවස් 30 ඔයා හොඳට හිතලා දවස් ගණනින් බෙදන්න. උදාහරණයක් විදිහට මම ගණිතයට දුර්වලයි. ඒ නිසා මම ගණිතයට දවස් 6ක්ම දැම්මා. ඒ කියන්නේ පැය 60ක්. නාට්‍ය හා රංග කලා විෂය. මට ඒ විෂය ගොඩක් දේවල් පාඩම්. ඒ නිසා උඩින් බලාගත්තාම ඇති. මේ නිසා මම නාට්‍ය හා රංග කලා විෂයට දවස් 2ක් දැම්මා. දැන් ඔයාලට අවබෝධයක් තියෙනවනේ කොච්චර ඔයාලා එක විෂයකට දාන්න ඕනද කියලා. ඒ වගේම කොච්චර වේගකින් මම වැඩ කරන්න ඕනද කියලා. මම ඔයාලට පොඩි බෝනස් ටිප් එකක් දෙන්නද. වයිට් බෝඩ් එකක් හරි කැලෙන්ඩර් එකක් හරි කොලයක හරි මෙන්න මෙහෙම ලියන්න. කොටුවක් ලියලා days more to exam කියලා. නැත්නම් විභාගයට තව දින මෙච්චරයි කියලා. දවස ගානේ අප්ඩේට් කරන්න. ඔයාලට තේරෙවි කොච්චර ඉක්මනට දවස් යනවද කියලා. ඒක මම විභාගවලදී කරපු සාර්ථක ක්‍රමයක්. ඒකෙන් පාඩම් කරන්න තියෙන උද්‍යෝගය වැඩි වෙනවා. ඊළඟට අපේ ප්‍රධාන කරුණ තමයි මොනවද පාඩම් කරන්න ඕන කියලා. දැන් ඔයාලා ඉන්නේ විභාගයේ පේනමානි. දවස් 30යි තියෙන්නේ. ඔයාලට අමුතුවෙන් කොටස පාඩම් කරන්න වෙලාවක් නැහැ. ඔයාලා දන්නවද? ඕනම විභාගයක ලකුණු 70%ක් එන්නේ සිලබස් එකේ 30ත් 40ත් වගේ කොටසකින්. ඒ කියන්නේ අනිත් කොටස් වැඩක් නැහැ කියන එක නෙවෙයි. ඔක්කොම පාඩම් කරන්න ඕන. හැබැයි මේ වෙලාවේ අපිට තියෙන්නේ මාසය. ඒක සීමිත කාලයක්. ඒ නිසා අපි වැදගත්ම කොටස් වලට වැඩි අවධානයක් දෙන්න ඕන. කොහොමද වැදගත්ම කොටස් ටික හොයාගන්නේ? 1. පාස් පේපර්ස්. මේ වෙලාවේ ඔයාලට පිළිහිට වෙන්නේ පාස් පේපර්ස් සහ මාකින් ස්කීම්. අවුරුදු 5කවත් අඩුම ගානේ පාස් පේපර්ස් අරගන්න. ඒවා හොඳට බලන්න, විශ්ලේෂණය කරන්න. එහෙම විශ්ලේෂණය කරනකොට පේනවා හැම අවුරුද්දෙම නෝරදවාම අහන විෂය කොටස් සහ ඉඳලා හිටලා අහන විෂය සමහර විෂය කොටස් වලට එකම පේපර් එකේ ප්‍රශ්න ටිකක් වැඩිපුර ඇවිත් තියෙනවා. ඒ කියන්නේ ටිකක් වැඩිපුර ඉඩ වෙන් කරලා තියෙනවා. මේ කොටස් වෙන වෙනම කොලයක පොයින්ට් වයිස් ලියා ගන්න. ඒවල තියෙන කීවර්ඩ්ස් නැත්නම් විශේෂ වචන සලකුණු කරගන්න. මාකින් ස්කීම් වල සමහර වචන තියෙනවා. ඒ වචනයට පුළුවන් ලකුණු දෙනවද නැද්ද? ඒ වගේම ලකුණු කොච්චර දෙනවද කියන එක තීරණය කරන්න. ඒ දේවලුත් හොඳට බලලා ඔයා වෙනම කොලයක ලියා ගන්න. තව දෙයක්. ගුරුවරු ඔයාලට අවසාන කාලයේදී විශේෂ කරලා කියනවනේ මෙන්න මේක විභාගයට හොඳට බලාගෙන යන්න කියලා. අන්න ඒ දේවල් හොඳට බලන්න. මොකද ගුරුවරුන්ට තියෙනවා පළපුරුද්දෙන් මොකක්ද දෙන ප්‍රශ්නය කියලා ගෙස් කිරීමේ හැකියාව. මේ දේවල් හොඳට පාඩම් කරාට පස්සේ ඉතිරි කාලෙන් අනිත් දේවලුත් පාඩම් කරන්න. මතක ඇතුව ටයිම් කරලා පේපර්ස් කරන්න. පේපර් කරලා විතරක් මදි. පේපර් එකේ හරි වැරදි තමන්ම බලලා වැරදි කොටස් වෙන වෙනම සටහන් කරගන්න. ඒවට හරි උත්තර හොඳට බලා ගන්න. මේ විදිහට ඔයාලට වේගයෙන් විෂය නිර්දේශය කවර් කරන්න පුළුවන්. ඊළඟට පාඩම් මතක තියාගන්න මොනවද පහසු ක්‍රම? මේ මාසෙදී ඔයාලා ගොඩක් ලොකු දේවල් වලට යන්න එපා. ෂෝට් නෝට් ගහන්න, මයින්ඩ් මැප්ස් හදන්න යන්න එපා මේ මාසෙදී. අමතක වෙන කරුණු මේ වගේ ෆ්ලෑෂ් කාඩ් වල ලියන්න. ෆ්ලෑෂ් කාඩ් කියන්නේ කුඩා ප්‍රමාණයේ කාඩ් පත්. එතකොට මගතොට යන ගමන් වුණත් අවශ්‍ය ඕනම වෙලාවක මේක පහසුවෙන් බලන්න පුළුවන්. හරියට අපි කාඩ් පැක් එකක මෙමරි ගේම් එකක් කරනවා වගේ. ෆ්ලෑෂ් කාඩ් කියලා අමුතුවෙන් ගන්න දෙයක් නැහැ. කොළ වලින් වුණත් මේක හදාගන්න පුළුවන්. නැත්නම් රිසීල් බෝඩ් උනත් කමක් නැහැ. තව අමතක වෙන කරුණු කතාවක් වගේ නැත්නම් සින්දුවක් වගේ පාඩම් කරන්නත් පුළුවන්. ඒ වගේම වැඩ කරනකොට ඔයාලා චෙක් ලිස්ට් එකක් හදාගන්න ඕන. දවසින් දවස ටික්ස් දාන්න ඔයා කරන වැඩවලට. එතකොට ඔයාටම පුළුවන් මම කොච්චර වැඩ කරාද තව කොච්චර වැඩ කරන්න තියෙනවද කියලා බලන්න. ඒ වලින් කොච්චර ඔයාලට මතක තියෙනවද කියලාත් බලන්න. තව ඔයාලට මතක තියාගන්න පහසු ක්‍රමයක් තමයි චංකින් මෙතඩ් එක. ඒ කියන්නේ යම්කිසි විෂය කොටසක් පොඩි කොටස් වලට කඩලා පාඩම් කරන එක පහසුයි. උදාහරණයක් විදිහට අපි අංක ගොඩක් තියෙන අපේ ID නම්බර් එක පාඩම් කරන්නේ කොහොමද? 9යි 4යි 2යි 4යි 2යි 0යි 0යි 1යි 8යි B. එකපාර මතක තියාගන්න බැහැනේ මේක. අපි කොටස් වලට කඩලා බලනවා. 94යි 24යි 200යි 18යි B. දැන් මතක තියාගන්න ලේසි. ඔයාගේ විෂය කොටස කුඩා කොටස් වලට පාඩම් කරන්න. එතකොට මතක හිටිනාම වැඩි. අපි බලමු ටයිම් ටේබල් එක හදාගන්නේ කොහොමද කියලා. කොලයක් ගන්න. නැත්නම් වර්ඩ් එකක් හරි එක්සෙල් ෂීට් එකක් හරි මේක හදන්න පුළුවන්. දවසේ පැය 24න් ඔයා නිදාගන්න පැය 6 අයින් කරලා ඉතිරි පැය 18 පැයේ කාලච්ඡේද වලට වෙන් කරගන්න. අනිත් පැත්ත
අනිත් සතියේ දවස්. ඊට පස්සේ මේ එක එක වෙලාවල් වලදී ඔයා කරන වැඩ ලියන්න. මම 6ට නැගිටිනවා. ඊට පස්සේ 12ට මම නිදා ගන්නවා. මේ විදිහට මම සටහන් කරගන්නවා. මේකෙදි දවසට කොහොම හරි පැය 10ක් වෙන් කරගන්නයි ඕන. එක දිගටම ඕන නැහැ. අනිත් වෙලාවල් පිරිසිදු වෙන්න, කන්න බොන්න, එක්සර්සයිස් කරන්න, ගෙදර අයත් එක්ක ඉන්න, සින්දුවක් කියන්න, ඔන්ලයින් ක්ලාසස් වලට වෙන් කරගන්න. මේ ටයිම් ටේබල් එක ඔහොමම තියලා තව වගුවක් ගහන්න. ඒකෙදි පැය 18ම දාන්න ඕන නැහැ. ඔයාලා පාඩම් කරන වෙලාවල් ටික අරගෙන ඒවා පැය භාගේ කොටස් වලට බෙදා ගන්න. මේ කළු පාටින් පේන්නේ මම අනිත් වැඩ වලට අයින් කරපු වෙලාවක්. මේ විදිහට ටේබල් එක හදාගන්න. මේ එක් පැය භාගෙට විෂයන් දාගන්න. ඇයි මම පැය භාගයක් ගත්තේ? සාමාන්‍යයෙන් ඔයාලට එක දිගට එක දෙයකට අවධානය යොමු කරන්න පුළුවන් පැය භාගයක් පමණයි. මේ පැය භාගෙන් විනාඩි 25ක් පාඩම් කරලා ඉතිරි විනාඩි 5 පොඩි විවේකයක් ගන්න. මේ වෙලාවේදී වතුර බොන්න, පළතුරක් කන්න, එළියට ගිහින් එන්න, ගස් දිහා බලන්න, සින්දුවක් කියන්න ආදී දේවල් කරන්න පුළුවන්. ආයෙත් විනාඩි 25ක් වැඩ කරන්න. ඊට පස්සේ නැවත විනාඩි 5ක් විවේක ගන්න. මේක ඔයාලා දිගටම කරන්න. හැබැයි මේ විනාඩි 5 ඔයා ෆෝන් එක බලන්න පාවිච්චි කරන්න එපා. මේක සාර්ථක ක්‍රමය. හැබැයි පේපර්ස් කරනකොට මෙහිම බෑනේ. එතකොට ටයිම් කරලා ඒ වෙලාවට පේපර් එක කරන්න. විද්‍යාත්මකව ඔප්පු කරලා තියෙනවා පොඩි වෙලාවක් එක දෙයක් පාඩම් කරලා තව වෙනමම මාතෘකාවකට අවධානය යොමු කළොත් පහසුවෙන් පාඩම් මතක තියෙනවා කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ක්‍රමෙන් පහසුවෙන්ම සිලබස් එකේ වැඩි කොටසක් පාඩම් කරන්න පුළුවන් කියලා. තව දෙයක් විෂයන් ටයිම් ටේබල් එකට දානකොට අර අපි හදපු විෂය ප්‍රමුඛතා ලයිස්තුවට ගැලපෙන විදියට වෙලාවන් දාගන්න. චෙක් ලිස්ට් එකක් මාක් කරන්න. දැන් අපි දෙනවා ඔයාලට කියපු බෝනස් ටිප් එක. බෝරින් නොවෙන්න මොනවද කරන්න ඕන? මං ඉස්සෙල්ලා කියපු දේවල් ඒ විදියටම කළොත් විෂය බෝරින් වෙන්නේ නැහැ. ඒත් බැරි වෙලාවත් කම්මැලි හිතුණොත් මේ දේවල් කරන්න. බලන්න ඔබ හොඳින් වාතාශ්‍රය ලැබෙන තැනකද පාඩම් කරන්න කියලා. වාතාශ්‍රය සහ ආලෝකය නැත්නම් කම්මැලි වේවි. වහාම මේ දේවල් ලැබෙන තැනක වැඩ කරන්න. පිරිසිදු ජලයේ ඔක්සිජන් අධිකයි. මේ නිසා නිතර ජලය පානය කරන්න. නිතරම පාඩම් කරන තැනට ඔබට හොඳින් පේන විදියට ලොකු අකුරෙන් අභිප්‍රේරණ වාක්‍යයක් සටහන් කරගන්න. ඒක නිතරම බලන්න. එතකොට කම්මැලි නැතුව වැඩ කරන්න හිතේ. සරල ව්‍යායාම ටිකක් කරන්න. අතපය ටිකක් හොලවන්න. ස්ට්‍රෙචින් එක්සර්සයිසස් ටිකක් කරන්න. එතකොට කම්මැලි නැති වෙයි. කොළපාට ගස් ටිකක් දිහා, කොළපාට සීනරි එකක් දිහා හොඳට බලන්න. එතකොට ඔයාගේ කම්මැලි ගතිය නැති වෙලා යයි. චොක්ලට් ඔබේ මනස උත්තේජනය කරනවා. චොක්ලට් කෑල්ලක්, පළතුරක් වගේ පොඩි පැණි රස දෙයක් කන්න. ඒකෙන් ඔයාලගේ මොළ උත්තේජනය කරනවා. රිලැක්සින් මියුසික් ඕන තරම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ වගේ රිලැක්සින් මියුසික් එකක් අහන්න. එතකොට බෝරින් වෙන්නේ නැහැ. ඒ වගේම අධ්‍යාපනයට ඇති අවධානය වැඩි වෙනවා. භාවනා කරන්න. ඒකින් ඔබේ මනස තැන් තැන් වලට යන එක නැවතිලා මනස ඒකාග්‍ර වෙනවා. එතකොට ඔයාලට එක තැනක ඉඳගෙන කම්මැලි නැතුව පාඩම් කරන්න පුළුවන්. එක දෙයක් හොඳින් මතක තියාගන්න. විභාගය කියන්නේ ජීවිතයේ එක් කඩයිම. ඒකෙන් ඔයාව තවත් ඉහළට යනවා. ජීවිතේ හැමදාම ඔහොම ඉන්නවද? නැත්නම් හොඳට ඉගෙනගෙන දියුණු වෙලා Tamanට අවශ්‍ය හැමදේම අරගෙන Tamanගේ පවුලේ අයට හොඳින් සලකන්න, Tamanගේ වටේ ඉන්න අයගේ අභිමානය වැඩි කරන්න, සමාජයට දෙයක් කරන්න, ඔළුව කෙලින් තියාගෙන ජීවත් වෙන්න. මේ දේවල් Taman වෙනුවෙන් ගොඩනගා ගන්න අයිතිය තියෙන්නේ ඔබට. ඒ ඔබට විතරමයි. තීරණය ඔබ අතේ. මේ අවසාන මොහොතේවත් උපරිමයෙන් මහන්සි වෙන්න. මහන්සි වෙලා වැඩ කරනවා නම් මේ මාසෙත් ඔබට හොඳටම ඇති. ඉතින් අපේ වීඩියෝ එක වැදගත් වුණා නම් thumbs up එකක් දෙන්න. ඒ වගේම ඔයාලට තියෙන ගැටලු වගේම අපේ වීඩියෝ එක ගැනත් කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝස් දාපු සැනින් ඔයාලගේ ෆෝන් එකට නොටිෆිකේෂන් එකක් ගෙන ගන්න ඕනද? එහෙනම් අපිව subscribe කරලා bell icon එක click කරන්න. එහෙනම් අදට අපි සමු ගන්නවා මේ SL Exam Pro exam preparation.